අයිබෝන් සියලු දෙනාටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රූබික් කැටයක් කොහොමද නිවැරදිව විසඳාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම රූබික් කැටයේ පැති 6 හඳුනා ගනිමු. මුල්ම පැත්ත මේ අපේ මුහුණතට තියෙන පැත්ත අපි හඳුන්වනවා ෆේස් කියලා F අකුරින්. ඒ වගේම මේ මුහුණතට ප්‍රතිවිරුද්ධව තියෙන මෙන්න මේ තැඹිලි පැත්ත අපි හඳුන්වනවා බැක් කියලා. එනම් B අකුරින්. ඒ වගේම මුහුණතට උඩින් තියෙන මෙන්න මේ පැත්ත අපි හඳුන්වනවා අප් කියලා. එනම් U අකුරින්. ඒ වගේම අප් එකට යටින් තියෙන මේ කොටස අපි හඳුන්වනවා ඩවුන් කියලා D අකුරින්. ඒ වගේම අපේ මේ දකුණු අත පැත්තේ තියෙන මේ පැත්ත අපි හඳුන්වනවා right කියලා R අකුරින්. ඒ වගේම අපේ වම් අත පැත්තේ තියෙන මේ පැත්ත අපි හඳුන්වනවා left කියලා L අකුරින්. ඒ තමයි මුහුණතවල් 6 නැත්නම් රූබික් කැටේ පැති 6. ඊට අමතරව ඔයාලා රූබික් කැටයක් හදද්දී මුලින්ම දැනගන්න ඕන දෙයක් තමයි දකුණත් නීතිය සහ වමත් නීතිය. මම එකපාරක් මුලින්ම කරලා පෙන්නන්නම් දකුණත් නීතිය. දකුණත් නීතිය වෙන්නේ මෙන්න මෙහෙමයි. දකුණු පැත්තේ මෙන්න මේ ලේයර් එක සම්බන්ධයෙන් සහ මෙන්න මේ ලේයර් එක සම්බන්ධයෙන් තමයි දකුණත් නීතිය ක්‍රියාත්මක වෙන්නේ. ඔන්න මම එකක් කරලා පෙන්නන්නම් දකුණත් නීතිය. උඩට පැත්තට ආය ආපස්සට ආය මේ පැත්තට. හරි නේද? කොහොමද? උඩට මේ පැත්තට මෙහෙට මේ පැත්තට. උඩට මේ පැත්තට මෙහෙට සහ ඔන්න ඔහොම. ඔන්න ඔහොමයි දකුණත් නීතිය වෙන්නේ. ඒ වගේම අපි බලමු වමත් නීතිය කොහොමද වෙන්නේ. වමත් නීතිය වෙන්නේ උඩට මේ පැත්තට යටට ආපහු මේ පැත්තට. ආයතෝන් කරනවා උඩට මේ පැත්තට යටට මේ පැත්තට. ඔන්න වමත් නීතිය. ඔය නීති දෙක ඔයාලට අවශ්‍ය වෙනවා රූබික් කැටයක් නිවැරදිව විසඳා ගැනීමේදී. ඒ වගේම ඔයාලා දැනගන්න ඕන දෙයක් තමයි රූබික් කැටේ මෙන්න මේ මැද කොටස් ගැන. එතකොට මේ මැද කොටස් වලින් කියවෙන්නේ මේ පැත්ත හැදෙන්න ඕනි කහ පාටින්, මේ පැත්ත නිල්, මේ පැත්ත තැඹිලි, මේ පැත්ත සුදු. අන්න ඒ වගේ යනාදී විදිහට තමයි රූබික් කැටේ හැදෙන්න ඕනි ඔයාලට. එතකොට කොළ පැත්තට ප්‍රතිවිරුද්ධව සුදුත්, කහ පැත්තට ප්‍රතිවිරුද්ධව සුදුත්, කොළ පැත්තට ප්‍රතිවිරුද්ධව නිලුත්, තැඹිලි පැත්තට ප්‍රතිවිරුද්ධව රතුත් ඔයාලට දැක ගන්න පුළුවන්. අපි මුලින්ම කරන්න ඕනි මෙන්න මේ සුදු පැත්තේ සුදු පාට කුරුසයක් හදාගන්න එක තමයි අපි මුලින්ම කරන්න ඕනි. ඒකට ඔයාලා කරන්න ඕන දේ තමයි මේ සුදු පැත්තට ප්‍රතිවිරුද්ධව තියෙන මේ කහ පැත්තට මුලින්ම ගිහිල්ලා එතනට මෙන්න මේ කහ පැත්තේ තියෙන හතර පැත්තට 1 2 3 4 මේ හතර පැත්තට අපි සුදු ලේයර් මෙන්න මේ වගේ සුදු කැට 3ක් අපි ගන්න ඕනේ. ඒ කැට අපි ගන්න විදිය බලමු. දැන් මේකේ නම් අපි පොඩ්ඩක් ෂෆල් කරගනිමුකෝ මේක. ඔයාලට එතකොට තවත් තේරුම් ගන්න ලේසි. බලමු. මේ රූබික් කැටේ ටිකක් ෂෆල් කරන්න අමාරු. මේක හොඳ රූබික් කැටයක් නෙවෙයි. හැබැයි ඔයාලට මේ රූබික් කැටෙන් කරොත් ලේසි වෙන හින්දා මම මේ රූබික් කැටේ තෝරාගත්තා ඔයාලා කරන්න. හරි. දැන් අපි මෙන්න කහ පැත්ත, මේ සුදු පැත්ත. හරි. අපි කහ පැත්තට ගන්න ඕන මෙන්න මේ හතර පැත්තට සුදු පාට ඒවා හතරක්. අපි ගන්න විදිහ බලමු. මෙතන සුදු එකක් තියෙනවා. මෙතන කහ. එහෙනම් මේක මෙතෙන්ට දැම්මනම් එකක් එනවා. මේක මෙතෙන්ට දාන්න ඕනේ. ඔව් උඩට කරා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන සුදු තියෙනවා. මේක අපිට මෙතෙන්ට දාන්න පුළුවන් මේක උඩට කරලා. හරි.
මෙතෙන්ටත් ඕන් ආවා. දෙපැත්තකට හරි. තව මේ පැති දෙකට විතරයි ඕනේ. හරි. මේ පැති දෙකට විතරයි අපිට ඕනේ. හරි. තව සුදු එකක් බලමු අපි. මෙතන සුදු එකක් තියෙනවා. මේ සුදු එක අපිට උඩට ගන්න ඕනේ. හරි. ඒ වගේ අවස්ථාවකදී අපි කරන්නේ මෙන්න මේ විදිහට කැරකුවා. මොකද කරන්නේ? නැත්තම් මේක මේ පැත්තටත් කරකන්න පුළුවන්. කරකැවුවා. ඊට පස්සේ මේ ලේයර් එක මෙතන දැන් සුදු එක තියෙනවානේ. උඩ ලේයර් එක විතරක් මේ විදිහට කරකනවා මේ. හරි. ඒකට මෙතන සුදු තියෙනවා. මේක කෙලින්ම උඩට ගන්න පුළුවන්. ඒක ඔයාලට එක්ස්පීරියන්ස් එකෙන් හදා ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. අනිවාර්යෙන් පුළුවන් වෙනවා. මේ රූබික් කැටි අතට හුරු වෙච්චාම ඒක එච්චර දෙයක් නෙවෙයි. ඊට පස්සේ මෙතෙන් තව සුදු එකක් ගමු. මෙතන සුදු එකක් තියෙනවා. ඒ සුදු එක අපි ගන්න කොහොමද බලමු. කෙලින්ම මේක උඩට ගත්තා නම් මේ කෙලින්ම ඒක උඩට ගත්තා නම් මේ මෙතන සුදු එක එනවා. හරි. එතකොට කහ පැත්තේ අපි සුදු 4ක් මුලින්ම හදාගත්තා. ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මේ දැන් මෙතන තියෙනවා මේ සුදුයි රතුයි. සුදුයි රතුයි තමයි තියෙන්නේ. ඒ වගේම මෙතෙන්වත් රතු එකක් එනකන් අපි මේ කැට දෙකම කරකන්න ඕන. හැබැයි මේ කැටේ මේ විදිහම තියෙද්දි මේ කැට යට ලේයර් දෙකම අපි කරගනවා මෙතෙන් රතු පාට එකක් එනකන්. ඔන්න ඒක කරනවා. දැන් මෙතෙන් රතු පාට එකක් ආවා. අපි දැන් කරන්න ඕනි මේ සුදු එක ඊට පස්සේ එහෙම ආවට පස්සේ අපි මේ සුදු එක මෙන්න මේ යටටම යවනවා. හරි. ඔන්න ඔහොම. හොඳට බලන්න. යටටම යවුවා. ඒ වගේම මෙතන සුදු එක ගන්නවා. සුදුයි තැඹිලි තියෙන්නේ. ඊට පස්සේ මේක මෙහෙම තියෙද්දි තැඹිලි පාට එකක් එනකන් අපි මේක දෙපැත්තම කරකනවා මේ. ඔන්න තැඹිලි පාට එකක් ආවා. ඊට පස්සේ මේ සුදු එක යටට යවනවා ඉස්සෙල්ලා වගේම. ඔන්න යට යවුවා. ඊට පස්සේ මෙතන සුදු එක. සුදු සහ නිල් තියෙන. සුදුයි නිලුයි දැන් මෙතන කෙලින්ම එකක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් මේ කෙලින්ම අපිට යටට යවන්න පුළුවන්. යටට යවන්න පුළුවන්. ඊට පස්සේ මෙතන සුදුයි කොළයි තියෙන්නේ. එතකොට කොළ එකක් එනකන් අපි මේ දෙකම කරකනවා. ඔන්න කොළ පාට එකක් ආවා. ඊට පස්සේ මේ සුදු එක අපි යටට යවනවා. හරි. එතකොට දැන් කහ පාටට ප්‍රතිවිරුද්ධව තියෙන්නේ සුදු පාටින් හින්දා දැන් අපි මේක අනිත් පැත්ත හරවපු ගමන් මේක අනිත් පැත්ත හරවපු ගමන් මෙන්න සුදු කුරුසය හැදිලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ කොන් 4 නිවැරදිව ස්ථානගත කරගන්න. කොන් 4 නිවැරදිව ස්ථානගත කරගන්න. ඒකට ඔයාලට දකුණත් නීතිය අවශ්‍ය වෙනවා. එතකොට මෙතන සුදු එකක් තියෙනවා. ඊට අමතරව අනිත් සුදු ඒවා තියෙනවා. මෙතනත් තව සුදු එකක් තියෙනවා. මෙතනත් සුදු එකක් තියෙනවා. මෙතනත් සුදු එකක් තියෙනවා. එහෙනම් මේ සුදු පැත්තට තියෙන උඩින් තියෙන අපි සුදු එක බලමු. හරි. මේක නිල් පාට සහ තැඹිලි පාට. නිල් පාට තැඹිලි පාට හැදෙන්න ඕනේ කොයි පැත්තද? එතකොට මේ මං ඉස්සලා කිව්වා තැඹිලි පාට මේ පැත්තේ හැදෙන්න ඕන. නිල් පාට මේ පැත්තේ හැදෙන්න ඕන. හරි. එතකොට මේ තැඹිලි නිල් කැටේ තමයි මෙතෙන්ට එන්න ඕනේ. හරිද? එතකොට තැඹිලි නිල් කැටේ මෙතෙන් එනකන් අපි මෙන්න මෙහෙම තැඹිලි නිල් කැටේ මෙතනින් තියලා අපි දකුණත් නීතිය මේ විදිහට කරනවා. ඔන්න පාතට එනකම්ම අපි දකුණත් නීතිය කරනවා. එකපාරක් කරද්දි කෙලින්ම මේ තැඹිලි නිල් කැටේ පාතට එනවා. මේ දකුණත් නීතිය කරා තැඹිලි නිල් කැටේ පාතට ආවා. ඊට පස්සේ හරි මේ ටිකත් හරි එතකොට. ඊට පස්සේ තැඹිලි පාටයි කොළ පාටයි. එතකොට මෙතන තියෙන්නේ තැඹිලි කොළ සුදු. මේ සුදු එක යට එන්න ඕනේ. හැබැයි මෙතෙන්ට එන්න බෑ මේ තැඹිලි එක. මොකද මෙතන තියෙන්නේ රතු පාට, මෙතන කොළ පාට හරි. ඒ නිසා අපි මේ ලේයර් එක හරගලා මෙතෙන්ට ගන්නවා. දැන් බලන්න. හරි. අපි වෙන එකකට යමු. මොකද මේ ලේයර් එක මෙතෙන්ට ගත්තොත් මේ දෙක වෙනස් වෙනවා. කියන්නේ මේක මෙතෙන්ට දැම්මොත් මේ දෙක වෙනමනේ තියෙන්නේ. නිසා මේ දෙක වෙනස් වෙනවා. නිසා අපි යමු මේ කැටේට. හරි. මේ කැටේට යමු.
ඒ කැටේ කොහොමද එන්න ඕනේ? ඒක අපි පොඩ්ඩක් බලමු. හරි. ඔන්න කැටේ ගත්තා. දැන් බලන්න කොළ සහ රතු පාට. කොළ සහ රතු පාට තමයි එන්න ඕනේ මෙතෙන්ට. හරිනේ. දැන් මෙතන ඔන්න කොළ සහ රතු කැටේ තියෙනවා. හරි. මෙතනදිත් අපි පාතන එකෙන් දකුණත් නීතිය අපි කරමු. ඔන්න කොළ සහ රතු කැටෙත් මෙතෙන්ට දැන් ආවා. මේ හරි. ඊට පස්සේ මේ කැටේ විතරයි තව තියෙන්නේ අපිට. ඒක ගන්න නම් අපි මොකද කරන්නේ? තැඹිලි සහ කොළ සහ තැඹිලි. හරි. තැඹිලි කොළ. ඒ කැටෙත් මෙතෙන් එනකන් අපි දකුණත් නීතිය කරනවා. හරි. කරන්නේ දකුණත් නීතිය. ඊට බලා ගන්න සුදු එක පාතට එනකන් දකුණත් නීතිය මෙන්න මේ විදිහට අපි කරනවා. හරි. දැන් ඔන්න ඔයාලට පේනවා සුදු පැත්ත හරි මෙන්න මේ ලේයර් එක හරි. මේ ලේයර් එක හරි. එතකොට මෙතනත් මේ පාට දෙකත් මැච් වෙලා තියෙනවා මේ. හරි. ඊට පස්සේ අපි දැන් ඊළඟ පියවර ඉදි කරන්න යන්නේ මෙන්න මේ ලේයර් එක හදාගන්න එක. හරි. එතකොට මේ පැත්ත තැඹිලි පාටකින් එන්න ඕනේ. මේකට අපිට දකුණත් නීතිය සහ වමත් නීතිය කියන දෙකම අවශ්‍ය වෙනවා. දකුණත් නීතිය සහ වමත් නීතිය යන දෙකම අවශ්‍ය වෙනවා. මුලින්ම ඔයාලා බලන්න ඕනේ මෙතනදී මේ උඩ ලේයර් එකේ කහ පාට නැති කොටු තියනවාද කියලා. කියන්නේ කහ පාට එක තැනකවත් කහ පාට නැති කොටු තියනවාද කියලා. මේ උඩ ලේයර් එකේ තමයි අපි බලන්නේ. හරි. එතකොට මෙතන තියෙනවා මේ රතුයි නිලුයි. ඒතකොට කහ පාට එකක් නැහැනේ. ඒ වගේ අවස්ථාවකදී අපි කරනවා මෙන්න මේ නිල් පාටට ගැලපෙන පැත්ත ගන්නවා. හරිනේ. ඔන්න නිල්ට නිල් ගත්තා. හරි. ඊට පස්සේ නිලුයි රතුයි තියෙන්නේ. නිල් පාටයි රතු පාටයි තියෙන්නේ. හරි. රතු පාටයි තියෙන්නේ. එතකොට නිලුයි රතුයි කැටේ යන්න ඕනේ මේ පැත්තට මේ. නිල් රතු. ඒකට අපි කරන්න ඕනේ මොකද්ද? දැන් නිල් කැටේ යන්න ඕනේ, නිලුයි රතුයි කැටේ යන්න ඕනේ දකුණු අත පැත්තටනේ. හරි. දකුණු අත පැත්තට යන්න ඕන නිසා අපි මුලින්ම කරන්නේ මෙන්න මේ කැටේ තියෙන මේ ලේයර් එක එකපාරක් වම් පැත්තට හරවනවා. හරි. එකපාරක් මේ කැටේ තියෙන එකපාරක් වම් පැත්තට හැරෙවුවා. වම් පැත්තට හරවලා අපි දකුණත් නීතිය එකපාරක් කරනවා. ඔන්න දකුණත් නීතිය අපි කරනවා. අන්න දකුණත් නීතිය එකපාරක් ඔන්න කරා. ඊට පස්සේ කැටේ යන්න ඕනේ පැත්ත දකුණ හින්දා අපි මූණත අපේ දකුණට ගන්නවා. දකුණට ගෙනත් අපි වමත් නීතිය එකපාරක් කරනවා. එතකොට මොකද උනේ? මේ කැටේ මෙතෙන්ට ආවා. ඒ වගේම අපි ඊළඟ කැටවලටත් ඒ නීතියම කරනවා. කොහොමද? දැන් මෙතන ඔන්න කහ පාට නැති කොටුවක් මෙතනක් තියෙනවා. මේ උඩ කහ පාට නැති එකක්. ඒ කියන්නේ උඩ සහ යට දෙකේම කහ පාට නැති ඒවා තෝරගන්න ඕනේ මේ වෙලාවේදී. මෙතන තැඹිලි සහ නිල් තියෙනවා. එහෙනම් නිල් තියෙන තැනට අපි ගියා. එතකොට තැඹිලි නිල් කොටුව එන්න ඕනේ. මෙතෙන් එන්න ඕනේ. තැඹිලි සහ නිල් කොටුව මෙතෙන්ටයි එන්න ඕනේ. එහෙමනම් අපි මොකද කරන්නේ? එතකොට වම් පැත්තටයි එන්න ඕනේ. වම් පැත්තට එන්න ඕන. ඉස්සල්ලාවේ දකුණු පැත්ත වම් පැත්තට එන්න ඕන නම් අපි මොකද කරන්නේ? වම් පැත්තට එන්න ඕන එකක් අපි දකුණට දැන් හරවන්නේ. මුලින්ම දකුණට හැරෙව්වා. එන්න ඕනේ වම් පැත්ත නිසා වමත් නීතිය එකපාරක් කරා. ඔන්න වමත් නීතිය එකපාරක් කරා. ඊට පස්සේ කැටෙන්න ඕනේ වමට නිසා වම් පැත්ත අපි මුහුණතට ගත්තා. මුහුණතට අපි දකුණත් නීතිය කරනවා. ඒකෙම කලින් එකේම අනිත් පැත්ත. එතකොට මේ කැටෙත් මෙතෙන්ට එනවා. ඊළඟට අපි බලමු මෙන්න මේ කහ පාට නැති තව එකක් තියෙනවා. මොකද්ද? නිලුයි රතුයි. රතු පාට එකත්
මෙතෙන්ට දැන් අපි අරන් තියෙන්නේ මේ. හරි. ඊට රතුයි කොළයි කැටේ. එතකොට එන්න ඕනේ කොළ මේ පැත්තට. ඒ කියන්නේ රතුයි කොළයි. මෙතෙන්ට තමයි කැටේ එන්න ඕනේ මේ. හරි. එහෙමනම් අපි කලින් විදිහටම කැටේ දකුණට එන්න ඕන හින්දා එකපාරක් වම් පැත්තට හැරෙව්වා. කැටේ දකුණට එන්න ඕන හින්දා දකුණත් නීති එකපාරක් කළා. දකුණත් නීති එකපාරක් කළා. කැටේ දකුණට එන්න ඕන හින්දා අපි මුහුණත ගත්ත දකුණු පැත්තට ඊට පස්සේ අපි වමත් නීති එකපාරක් කරපුවාම